මේ මොහොතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආනාපාන සති භාවනාව මාතෘකාව ප්‍රාණායාම යනු විශ්ව දොරටුවයි. එහෙම නැත්නම් ආනාපාන සතිය යනු විශ්ව දොරටුවයි. ඒක දොරක් විදියට තමයි තපස්වරු තේරුම් ගත්තේ. කිසිම දෙයක් නැති ඉස් අවකාශය තුල සියලු දේවල් අටගත්තේ යම්සේද විශ්ව ශක්තියෙන් මිදිලා අතරමං වෙලා මමත්වය කරන කොටගෙන සත්වයේ පුද්ගලයෙකුනේ යම්සේද ඒ සත්වයාට පුද්ගලයාට ඒ ස්වභාවයෙන් නිදහස් වෙලා නැවත විශ්වයට විශ්ව ශක්තියට එකතු වෙන්න ලැබිච්ච අවස්ථාව තමයි ඒ අවශ්‍ය ඒ වරම තමයි ආනාපාන සතිය. මේක අපිට ලැබිච්ච වරමක්. වරප්‍රසාදයක්. ආනාපාන සතිය. මේ මාපොළවේ සත්වයක් ඉපදෙනකොට පිටට ගහලා එක පාට ලන්සක පෙනාලු වැඩ කරනවා. පළවෙනි උස්ම රැල්ලෙන් තමයි එයා මේ මාපොළවේ ජීවිතේ පටන් ගන්නෙ. අවසාන මොහොතේ පණ ගියා කියලා කියන්නේ උස්ම රැල්ල ගියා. මනුෂ්‍ය ජීවිතය ආරම්භ වෙන්නේ අවසාන වෙන්නේ උස්ම රැල්ලෙන්. ඒ නිසා තමයි මේ ආනාපාන සතිය කියන ධර්මතාවයට මෙච්චර උත්තරීතර ගෞරවයක් වටිනාකමක් ලැබිලා තියෙන්නේ. අපේ ජීවිතවල හොඳටම අත්දැකීම් තියෙනවා. සමහර දේවල් හොඳට ආගෙන හිටියා මොකවත් මතක නෑනේ. ප්‍රශ්නයක් තියෙනවා උත්තරේ මොකද්ද කියලා හිතා ගන්න බෑනේ. ගැටලුවක් තියෙනවා විසඳුමක් ලැබුණ නෑනේ. මොනවදෝ එකක් පැවිදි වෙලා හරි ගිහි ගෙදර හරි මොනවදෝ එකක් මම හොයනවා විශ්වයේ. හම්බ වෙන්නේ නෑනේ. පැයක් විතර වාඩි වෙලා නම් ආගෙන හිටියා මොකවත් මතක නෑනේ. මතක හිටින්නෙම නෑනේ. මේ වගේ ප්‍රශ්න ගැටලු නෑ අපිට. හරියට තියෙනවා. එක්කෙනාට එක්කෙනා කියන්නේ. මේ හැම සිතකම එවැනි ප්‍රශ්න දහස් ගණන් තියෙනවා. ඇයි ඒ වගේ ප්‍රශ්න අපි තුල නිර්මාණය වෙන්නේ කියලා කවදාරි අපි වාඩි වෙලා කල්පනා කරාද? එහෙම කල්පනා කරන්න අපිට අවශ්‍යතාවයක් ඇති වුණාද? channel එකක් තියෙනවා. ඒ channel එකේ වැඩසටහනක් යනවා. මම මේ channel එක හරියට තියන්නේ මම වෙන channel එකක් තමයි නිතරම කරක ඉන්නේ. ඒ වැඩසටහන අන්තිම වෙනකන් මට ආගන්න ලැබෙයිද? ඉස්සරහට වරින්න පුතේ. අන්තිම වෙනකන් මට ඒක ආගන්න ලැබෙන්නේ නැහැ. ඇයි ඒ? ෆ්‍රීකවන්සි එක වෙනස්. මම ඒ කියන channel එකට අදාළ ෆ්‍රීකවන්සි එක කවදද හරියට තියන්නේ? එදාට තමයි මට මේ වැඩසටහන, ඒ කියන වැඩසටහන අහන්න පුළුවන්කම ලැබෙන්නේ. මේ සිතේ ධර්මතාවයත් එහෙම තමයි. මම ඇයෙන ශබ්දයේ ෆ්‍රීකවන්සියට කවදද හරියට සෙට් වෙන්නේ? එතකන් ඒක ඇයෙන්නෙත් නැහැ, මතක හිටින්නෙත් නැහැ. සමහර ඒවා හදහාලා අවුරුදු 4-5කින් අවුරුදු 10කින් යම් යම් අත්දැකීම් එක්ක ප්‍රශ්න ගැටලුත් එක්ක එදා මේක කිව්වනේ මට මේක ඇවුණානේ
මේම දෙයක් මම කලින් දැනගෙන ඉන්නවනේ කියලා හිතලා එදාට තේරෙන වෙලාවල් තියෙනවා. අද තේරිලා නැහැ. සෑහෙන කාලයකට පස්සේ තේරිලා තියෙන්නේ. එහෙම වෙච්ච අවස්ථා අපට තියෙනවා. ෆ්‍රීකවන්සි එක සෙට් වෙලා නැහැ. මම හොයනවලු ඒක මේ විශ්වයේ ලක්ෂ කෝටි වාරයක් හොයලා අවබෝධ කරලා සැනසෙච්ච ධර්මතාවයක්ලු. නේරාංජනා නදියේ වැලි කැට වගේ බුදුවරු පාල වුණා නම් හැම බුදු කෙනෙක්ම මේක අවබෝධ කළේ නැහැ. එහෙනම් හැමෝටම අවබෝධ වුණානේ. ලක්ෂ කෝටි වාරයක් මම හොයන කාරණේ කලින් ඔයලා අවබෝධ කරගත්ත දේවල්. මගේ ෆ්‍රීකවන්සි එක සෙට් වෙලා නැහැ. ඒ නිසා උත්තරේ විශ්වෙන් ලැබෙන්නේ නැහැ. channel එකේ වැඩසටහන මේ වෙනකොටත් යමින් පවතිනවා. මම වෙනමම channel එකක ඉන්නවා. මට වෙන එකක් තමයි හැයෙන්නේ. ඒ අදාළ පණිවිඩය මට හැයෙන්නේ නැහැ. ඒ පණිවිඩය ආගන්න මට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ගුරුත්වය කියන්නේ මොනවද? ඒක බිඳින්නේ කොහමද කියලා මම හොයනවා. උත්තරේ හම්බ වෙන්නෙම නැහැ. ඇයි ඒ ගුරුත්වය ගැන ඔයපු කට්ටිය, අවබෝධ කරපු කට්ටිය අවබෝධ කළේ, තේරුම් කළේ, ප්‍රත්‍යක්ෂ කළේ යම්කිසි ෆ්‍රීකවන්සි එකද ඒකට සෙට් වෙනකම් ඒ තරංගය මගේ ප්‍රාණයත් එක්ක මිශ්‍ර වෙන්නේ නැහැ. ඔළුවෙන් හිටගෙන හෙව්වත් ඔයපු කට්ටිය ඇවිල්ලා කිව්වත් ඒක යාට හරියට තේරෙන්නේ නැහැ. හරියටම පරිවිඩේ කියන වචන දෙකෙන් තුනෙන්. නමුත් එයා හිතනවා මේ හරියට කිව්වේ නැහැ, වඩන ක්‍රමයේ කිව්වේ නැහැ. පියවරවල් දෙක අර පොඩි ළමයින්ට බත් කවනවා වගේ ගුලි හදලා පොඩ කවලා පියවරෙන් පියවරට එයාව අරගෙන ගියේ නැහැ. මග පෙන්නුවේ නැහැ. ගුරු මුස්ටි තියෙනවා. විස්තරේ තේරෙන විදිහට කිව්වේ නැහැ කියන චෝදනා යාළම තියෙනවා. හැබැයි ඇයිච්ච පණිවිඩය අන්තිම වෙනකන් තේරුම් ගන්න බෑ. හේතුව ෆ්‍රීකවන්සි එක වෙනස්. මේ ප්‍රාණය, මේ උස්ම රැල්ල විශ්ව දොරටුව කියලා කිව්වේ මේ විශ්වයේ තියෙන ඕනම දෙයක්, ඕනම අවස්ථාවක දැන ගැනීම, තේරුම් ගැනීම, අවබෝධ කිරීම, ප්‍රත්‍යක්ෂ කිරීම, එකතු වීම සහ වෙන් වෙලා නිදහස් වීම කියන ඕනම දෙයකට අදාළ ෆ්‍රීකවන්සි එක සෙට් වෙන්න ඕනේ. නිරෝධ සමාපත්තිය කියන එකත් මානසිකත්වයක්නේ. ඒක කැළඹිච්ච පටිඝ සාගත අවස්ථාවක ඉන්නේ නැහනේ. ඊළඟ ඒකටත් ෆ්‍රීකවන්සි එකක් තියෙනවා. ඒක සෙට් වෙනකන් නිරෝධය කියන්නේ මොකද්ද කියන එක අවබෝධ වෙන්නේ නැහැ. ඒකට හදාළ තරංග ධාරිතාවට සිත සමවදිනකම් ඒ කියන අවබෝධය, ප්‍රත්‍යක්ෂය පහළ වෙන්නේ නැහැ. ඒ නිසා තමයි මේ ආනාපාන සතිය කියන එක ඒ තරම් මහා උත්තරීතර ධර්මතාවයක් බවට පත් වෙලා තියෙන්නේ. සමහර වෙලාවට අපිට පොඩි අදහස් එනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ ආනාපාන සති දේශනාව කළා. ආනාපාන සුත්තං කියලා සූත්‍රයේ තියෙනවා. කොයිද තියෙන්නේ? ත්‍රිපිටකයේ සූත්‍ර පිටකයේ මජ්ක්‍ධිම නිකායේ සාමාන්‍ය සූත්‍රات එක්ක මිශ්‍ර වෙලා සැඟවිලා තියෙනවා. සැඟවිලා තියෙන්නේ මජ්ක්‍ධිම නිකායේක සූත්‍රයක් ඒක. ආනාපාන සති සූත්‍රය. ඒක සැඟවිලා තියෙන ධර්මතාවයක් බවට පත් වෙලා බුදුරජාණන් වහන්සේ ඒ සූත්‍රය තුල කරුණු 16ක් දේශනා කරනවා. සතර සටිපට්ඨානය සහ බොජ්ජංග ධර්ම අන්තර්ගතයි ඒකේ. කායානුපස්සනාව උස්ම රැල්ලෙන් අවබෝධ වෙන විදිය, වේදනාවෙන් උස්ම රැල්ල අවබෝධ වෙන විදිය, ධර්මයට අනුව උස්ම රැල්ල අවබෝධ වෙන විදිය, සිතුවිලි වලට අනුව උස්ම රැල්ල අවබෝධ වෙන විදිය, බොජ්ජංග වලට ගලපලා අවබෝධ වෙන විදිය කියලා බුදුරජාන් වහන්සේ දේශනා කරනවා. උස්ම රැල්ලේ කයක් තියෙනවා. උස්ම රැල්ලේ කෝ කය? කයක් නැත්තම් කෝ උස්ම රැල්ල? අනිත් පැත්ත. උස්ම ගන්න කයක් තියෙන්න එපාය.
එහෙනම් බුදුරජාණන් වහන්සේ නිවැරදිව තමයි ගලපලා තියෙන්නේ. උස්ම රැල්ල තුල කායානුපස්සනාව, වේදනානුපස්සනාව, ධම්මානුපස්සනාව, චිත්තානුපස්සනාව, බොජ්ජංග ධර්ම මේ සියලුම දේවල් නිවැරදිව තමයි දේශනා කළේ. කවුද තේරුම් ගත්තේ? අදටත් එක සාමාන්‍ය සූත්‍රයක්. භාවනාව අවුරුදු 10ක් කළා, 12ක් කළා, 15ක් කළා කියලා ගිනස් වාර්තාව, නෝබල් වාර්තාව පීඨෝපය ඉන්නවා. අවුරුදු 25ක් කරපු කට්ටියත් හම්බෙලා තිනවා අපිට. සියාඩෝ භාවනා ගුරුවරු බවට පත් වෙලා පිම්බීම ඇකිලිම බලාගෙන ඉඳලා අවුරුදු 20ක්. උන්වහන්සේගේ හදවතට එකඟව නිරෝධේ ස්පර්ශ වුණාද කියලා ඇහුවාම නෑනේ ස්වාමීනි, තාම කාන්තාව දැක්කම රාගය එනවනේ. පිරිකරට සල්ලි ඇම්බලොප් වලින් හම්බුනාම ගලවලා මොනවද තියෙන කොළ කීයක් තියනවද කොච්චරක් තියෙන කියලා බලනකම් ඉතට නිදාසක් නෑනේ. නිදාසේ සපවත්ව ඉන්න, දානමාන හොඳට වළඳන්න, රසට වළඳන්න, විදේශ චාරිකාවල ගිහලා ඇවිදලා විනෝද වෙන්න පුදුම කැමැත්තක් තියෙනවානේ. ඒ කියන්නේ මන් තුළ කෙලෙස් තියෙනවා, මං රාත් වෙලා නෑනේ. එහෙනම් අවුරුදු 20ක් 25ක් මොනවද කළේ? විනාඩි 5න් 10න් 15න් අවබෝධ වෙච්ච නිරෝධ සමාපත්තිය අවුරුදු 25ක් තිස්සේ පුරුදු කරලා තියනවලු. උපරිම අවුරුදු 7යිලු. 25ක් ගිල්ලත් ප්‍රතිඵල නැල්ලු. මේ කියන කරුණු කාරණා ආනාපාන සතියේ ඒ කියන පියවර 16ත් එක්ක සංසන්දනය කරනකොට වෙනසක් තියෙන්න පුළුවන්. ඒක ආචාර්යයන් වහන්සේ දන්නවා. දේශකයන් වහන්සේ මනාකොට දන්නවා ඒ වෙනස. හැබැයි තේරි ගාථා කියලා එකක් තියෙනවා. තම තමන් අවබෝධ කරපු දේ, තමන්ට තේරිච්ච විදිය, ප්‍රත්‍යක්ෂ වෙච්ච විදිය, තමන් තේරුම් ගත්ත විදිය කියන්න කිසිම තානමක් නැහැ. ඉතින් මේක ආනාපාන සති සූත්‍රයක් විදිහට ගත්තේ ඇයි? තේර ගාතාවක් විදිහට ගන්න. ආනාපාන සති සූත්‍රයක් කියලා එකක් තියෙනවා. ආචාර්යයන් වහන්සේ මේක අවබෝධ කළේ, තේරුම් කළේ මෙන්න මේ විදිහට. ඒක තේර ගාතාවක්. මේ තේර ගාතාවක් නේ කියන්නේ මේ විදිහට තමයි ඒක තේරුනේ කියලා. සූත්‍රය පොතෙන් බලා ගන්න. පියවර 16 තේරුම් ගන්න හරි ලේසි. තේර ගාතාවල් තියෙනවනේ. වඩපු කට්ටිය කියලානේ, තේරුම් ගත්ත විදිය කියලානේ. ඒක තුල තියෙන අභිරාෂ්ටික අවබෝධ වෙච්ච විදිය කියලානේ. දැන් ආනාපාන සති සූත්‍රය කලින් සාමාන්‍ය සූත්‍රයක් විදිහට කියවුවාට මේක මුළු විශ්වයම මජ්ක්‍ධිම නිකායේ වග්ගයක් ඇතුළත 8 වෙනි සූත්‍රයක් විදිහට සැඟවිලා තියෙනවා කියන ධර්මතාවය අපි දැනගන්නවා. වග්ගයක් ඇතුළත නිකන් සැඟවිලා තියෙන මුළු විශ්වයම. ඒ තරම් මිනිස් මොළයකට තේරුම් ගන්න බැරි ඊටාම සංකීර්ණ ධර්මතාවයන්. උස්ම රැල්ල කියන්නේ සිතුවිල්ලක්. හැම සිතුවිල්ලක්ම උස්ම රැල්ලක්. තමන්ගේ ලෙන්වල ගල්වල කොටලා තියාගන්න. කුටිවල ලියලා තියාගන්න. කොළයක ලියලා අලව ගන්න. හැම උස්ම රැල්ලක්ම සිතුවිල්ලක්. හැම සිතුවිල්ලක්ම උස්ම රැල්ලක්. තේරුම් ගත්ත කට්ටිය ඔක්කොම පිරිනිවන් පෑවා. පිටුපාලා ගැටි ගැටි හිටපු කට්ටිය අදටත් ඉපදිලා. දවසකට උස්ම 21600ක් ගන්න ඕනේ. විශ්ව සමීකරණයක් මේක. ගණන් ආන්න එපා. ඔබ වහන්සේලා තරම් ගණන් දන්නේ නැහැ මම. ඒතු ඔබ වහන්සේලා මැත්ස් වලින් O level කරලා A level කරලා ඩිග්‍රී කරපු අයනේ. අපි වැස්සටවත් තෙමෙන්න නැතුව ඉන්නවත් ඉස්කෝලවල වල වහලයට රිංගපු නැති අය. මැත්ස් ආන්න එපා. මිනිස්සෙක් මේ මහා පොළවේ ජීවත් වෙන්න ඕනේ නම් දවසකට 21600ක් උස්ම ගන්න ඕනේ.
දවසකට පැය 24ක් තියෙනවා. ඒක පැය 24න් බෙදුවාම කොටසක් එනවා. ඒ කොටස නැවත පැයකට තප්පර 60ක් තියෙනවානේ, විනාඩි 60ක් තියෙනවානේ. විනාඩි 60න් බෙදුවාම 15ක් එනවා. විනාඩියකට තප්පර 60යි උස්ම 15ක් ගන්න ඕනේ. සමීකරණයක් ඒක. ඇයි ඒ 15 තීරණය උනේ? පෘථුවිය 360යිනේ. 360 කැරකෙන්න පැය 24ක් යනවා. 360 පැය 24න් බෙදුවම 15යි. ආයුෂ 120 ගන්න ඕනේ නම් අවුරුදු 120ක් 100 පන්නල ජීවත් වෙන්න ඕන නම් උස්ම 15ක් ගන්න. විසඳුමක් නැහැ. ඒක විශ්ව සමීකරණයක්. අපි මේ කයට ගන්න හැම උස්ම වාරයක්ම පෙනාලු වලින් අවශෝෂණය කරලා ලේ ධාතුවත් එක්ක මිශ්‍ර කරලා ඒ ප්‍රාණ වායුව මුළු සර්වාංගයටම ප්‍රවාහණය කරනවා. මේක අපි දන්නවා. ප්‍රවාහණය කරන්න කවුද මේක පීඩාවෙන් තල්ලු කරලා යවන්නේ? අදවත. විනාඩියකට තප්පර 60යි 72 වාරයක් ස්පන්දනය වෙන්න ඕනේ. ඇයි 72 වාරයක් ස්පන්දනය වෙන්නේ කියලා අහන්න එපා. බටහිර වෛද්‍යවරු හොඳටම දන්නවා ඇයි 72ක් කියලා. සමහර වෙලාවට තාම හොයාගෙන නැති වෙන්නත් පුළුවන්. බුදුරජාණන් වහන්සේ 2600කට කලින් සරලව වැඩ හිඳලා සාමාන්‍ය විදිහට දේශනා කරපු සමහර කරුණු හදටවත් හිතා ගන්න බෑ, සංකීර්ණයි. අපි හොයාගෙන අවබෝධ කරගෙන තේරුම් ගන්න 2600ක් වෙලා තාම අපෝසත්තාවයක තමයි තියෙන්නේ. ඇයි අදවත 72 වාරයක් ස්පන්දනය කරන්නේ? කයේ නාර 72000ක් තියෙනවා. 72000ක් නාර මණ්ඩල වලට ආපෝ ධාතුව ගෙනියන්න ඕනේ. ඇයි මේ ආපෝ ධාතුව නාරත් එක්ක සම්බන්ධය තියෙන්නේ? 72ක් වතුරනේ තියෙන්නේ, කයේ 28ක් නේ පස් තියෙන්නේ. 72ක් ආපෝ ධාතුව කයේ තියෙන නිසා 72000ක් නාර මණ්ඩල තියෙනවා. ඒකට ගෙනියන්න ඕන ආපෝ ධාතුව 72ක් තියෙන නිසා 72ක් තියෙන නිසා 72ක් ස්පන්දනය වෙන්න ඕනේ කියන එක විශ්වය විසින් අදපු සමීකරණයක්. ඒක මිනිස්යා තීරණය කරපු එකක් නෙමෙයි. අපි ගත්ත තීරණයක ප්‍රතිඵලයක් නෙමෙයි. එතකොට හැමෝටම 72ක් තියෙනවද? නෑ. එහෙම තියෙන්නේ නෑ. උන්ට මාන්සි වෙලා ඒන් කොටන කෙනාගේ හෘද ස්පන්දනය වෙනස්. භාවනා යෝගියාගේ හෘද ස්පන්දනය වෙනස්. විනාඩි 3කට එක ස්පන්දනයක් තියෙන භාවනා යෝගින් අපි දැකලා තියෙනවා. විනාඩි 3කට එකක්. එයාගේ ආයුෂ එයා තමයි තීරණය කරන්නේ. දෙයියෝ තමයි දන්නේ එයා අවුරුදු කී දහක් ජීවත් වෙන්න උත්සාහ කරනවද කියන එක. උස්ම රැල්ල තමයි අපේ ආයු තීරණය කරන්නේ. අයියෙන් ගත්තොත් ඉක්මනට යන්න පුළුවන්. ඉක්මනට යන්න පුළුවන්, මෝචරිය දොර හැරලා තියෙන්නේ. ඉමින් ගත්තොත් ටිකක් ප්‍රමාද වෙලා යන්න පුළුවන්. අඩුවෙන් ගත්තොත් වැඩිපුර ඉඳලා යන්න පුළුවන්. සමාධියේ හිටියොත් එයාගේ යන දිනේ විශ්වය දන්නෙත් නෑ, යම රජුරෝ දන්නෙත් නෑ. එයාගේ රිටර්න් ටිකට් එක තියෙන දිනේ දන්නේ නෑ. ඒ රයිවල් එකේ ටිකට් එකේ දිනේ තියනවලු ඩිපාචර් එකට දීලා තියෙන ඕපන් ටිකට් එකක්. එයා තමයි තීරණය කරන්නේ මම 80 දවස් යන්නේ දිනේ දාන්න කියලා. එතකොට තමයි දිනේ දාගන්නේ. ඕපන් ටිකට් එකක් දීලා යාට.
යන දවසේ කවුන්ටරේට ගිහිල්ලා සීට් ෆ්‍රී තියෙනවා නම් දිනේ දාගන්න පුළුවන්. බෝඩින් පාස් එක ගන්න පුළුවන්. උස්ම රැල්ල තමයි අපි මේ මහ පොළවේ ජීවත් වෙන්න ඕනේ කාලය තීරණය කරන්නේ. සාමාන්‍ය දෙයක්ද මේ උස්ම රැල්ල? අපි ගන්න උස්ම අපි හිතුවද සරල ධර්මතාවයක් කියලා? ඒක මුළු විශ්වයටම සමාන ධර්මතාවයක්. 21600ක් අපි උස්ම ගන්න ඕනේ දවසක් ජීවත් වෙන්න. මේ 21600ක් උස්ම ගන්නවා දැන් තමයි මේකේ තියෙන භෞතික විද්‍යාව ස්පර්ශ කරන්න හදන්නේ අපි. විද්‍යාවෙන් තොර බුදුදහමක් නැහැනේ. ඇයි ඒ විද්‍යාව උදපාදී කියලා බුදුරජාන් වහන්සේ කියන්නේ විද්‍යාව උපදව ගන්න. විද්‍යාව නැතුව මේක තේරුම් ගන්න බෑ. ලෝක විදු කියලා බුදුරජාණන් වහන්සේට දේශනා කළේ මේ සියලුම සංඥා සංස්කාරයන් බුදුරජාණන් වහන්සේ විද්‍යාත්මකව දැකපු නිසා. 21600ක් උස්ම ගන්නවා දවසකට. අත්උස්සන්න බලමු ඔබ වහන්සේලාගේ ශ්‍රේෂ්ඨත්වයේ ආචාර්ය වහන්සේ දකින්න කැමතියි. කීයක් 100ෙන් දැක්කද? 21600ක් නේ 15000ක් විතර 100ෙන් දැක්කයි කියන කට්ටිය අත්උස්සන්න බලමු. 1500ක් 100ක් 10ක් කෝ 21600ක් උස්ම රැලි පැය 24ට ගනුදෙනු කරනවලු. ඒ 21600ම සිතවිලි 21600ක් නම් කීයක් 100ෙන් ස්පර්ශ වුණාද? මේ විශ්වයේ තියෙන ඔක්කොම ගණිත. ජීවිත කාලේ වැඩිපුරම අපි ඉගෙන ගත්තේ ගණිතය. ඉතුරු කාලේ විද්‍යාව. වෙන දෙයක් මේ විශ්වයේ අපට තියෙන බවක් දැනුන්නේ නැහැ. භෞතික විද්‍යාව, රසායනික විද්‍යාව, ජීව විද්‍යාව, තරංග විද්‍යාව, තරංගවල ගනුදෙනු කරන දත්ත විද්‍යාව ඕවත් එක්ක තමයි අපේ ජීවිතේ නිකම්ම ගෙවිලා ගියේ. වෙන දෙයක් කරන්න වෙලාවක් තිබුණේ නැහැ. ආසයි අපිට ඉගෙන ගන්න ඉස්කෝලේ යන්න වෙලාවක් තිබුණේ නැහැ. අදවත විනාඩියකට ඇත්ත දෙවාරයක් ස්පන්දනය වෙනවා. ඇටෙන් වැඩි කරාම පැයකට ගාන එනවා. ඒක වැඩි කරනවා 24න්. ඇත්ත දෙක වැඩි කිරීම 60 වැඩි කිරීම 24 වැඩි කිරීම. උත්තරේ කීයද? 1,03,680යි. කැල්කියුලේටරෙන් ගාලා බලන්න මට කැල්කියුලේටර් නැහැනේ. 1,03,680ක් දවසකට ලප්ඩප් කියලා ස්පන්දනය වෙන්න ඕනේ. එයාට ජීවත් වෙන්න. බලන්න පැන්ක්‍රියාස් වල ක්‍රියාකාරීත්වයට ගණිතයක් තියෙනවා. අක්මාවට ගණිතයක් තියෙනවා. ආමාශයට ගණිතයක් තියෙනවා. සෛලවල ක්‍රියාකාරීත්වයට පැවැත්මට එයාට අවශ්‍ය ශක්තිය ATP අවශ්‍ය කොච්චරද? කැලරි කොච්චරක් අවශ්‍යද? ග්ලූකෝස් කොච්චර දාණය වෙන්න ඕනේද? ඔක්කොම ගණිතේ දවසකට මෙච්චරක් ඕනේ. මේ ප්‍රමාණයෙන් දහණය වෙන්න ඕනේ. උෂ්ණත්වය නඩත්තු කරන්න මෙච්චර කායිකව වේසක් දරන්න ඕනේ. ගණිතය. හැමදේම සමීකරණයක්. විශ්වය විසින් තීරණය කරලා. අදවතේ ස්පන්දනය ගණන් හදලා තමයි 108 වාරයක් ඕනම එකක් ජප කෙරුවාම කොහේ හරි තැනකින් තියෙන කර්මයකින් ඒක අවදි වෙලා ක්‍රියාත්මක වෙන අවස්ථාව 92ත් 95ත් අතර තියෙනවායි කියලා කියනවා. 95න් නැවතුවා. හොඳට මතක තියාගන්න. ඇයි ඒ? සමාධියින් කෙනාගේ අවදි කරන්න බෑ. තාපසයාගේ අවදි වෙන්නේ නැහැ. එක්තරා මට්ටමකට සිත දියුණු වෙලා ಗುಣධර්ම වලින් තැම්පත් වුණාම ලොරි ගණන් දෙයි කැපුවත් පරිසම් දෙන්නේ නැහැ. ඇයි ඒ? එයා වෙන ෆ්‍රීකවන්සි එකක ඉන්න කෙනෙක්. පුතත්ජන ආයත විතරලු යంత్ర මන්ත්‍ර ගුරුකම් හරියන්නේ. ඇයි එයාගේ කෙලෙස් ඔක්කොම දොරවල් ඇරිලා ඕන තරම් එයාට අනවශ්‍ය දේවල් කරන්න පුළුවන්.
තාපසයෙකුට ඒව කරන්න බෑ. තාපසයෙකුට ඒව කෙරුවට හරියන්නේත් නැහැ. අර මුලින් කිව්වේ අපි ෆ්‍රීකවන්සි එක සෙට් වෙලා channel එක හරියට අවු වෙලා නැහැ. ඒ නිසා තමයි ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ. channel එකට අවු වෙච්ච නිසා තමයි ඒවා ක්‍රියාත්මක වෙන්නේ. 21600ක් දවසට උස්ම ගන්න ඕනේ ජීවත් වෙන්න. ඒ 21600න් කීයක් මම 100න් හිටියද? අපේ ජීවිතවල අත්දැකීම තමයි සමහරලාට හරියට කම්පා වෙලා දුක් වෙලා හිටපු අවස්ථා තියෙනවා. ගුරුවරයා ඇවිල්ලා ආනවා මේ මොකද පොඩි තාපස දුකෙන් ඉන්නේ මොකද ඇස්වල කඳුළු පිරීලා මොකද ස්වාමිනී 2000ක් විතර සිතුවිලි අත්හැරුණා. 2000ක් විතර සිතුවිලි 100න් අත්හැරිච්ච නිසා උස්ම රැල්ලේ වාර ගන්න 2000ක් විතර 100න් ස්පර්ශ කරන්න බැරි වෙච්ච නිසා වෙන අරමුණු ඔස්සේ සිත දෝපු නිසා ඒ දුක ඒ කම්පණය දරා ගන්න බෑ. සිතුවිලි ඒ කියන්නේ උස්ම රැලි 2000ක් ස්පර්ශ වුණේ නෑ. අපෝසත් වුණා අඳුන ගන්න. ඒ දුක තමයි මේ ඇස්වල කඳුළු පිරීලා තියෙන්නේ. එහෙම කම්පා වෙච්ච අවස්ථා තියෙනවා. සමහර අවස්ථාවල 300ක් අතහැරෙන්න ඇති. හැබැයි 21000 ටාකට් එකට ගිහිල්ලා හැම උස්ම රැල්ලක්ම 100ෙන් දැකපු අවස්ථා. මුළු ලෝකෙම ඉස්සුණා වගේ පුළුන් ගොඩක් වගේ කය සෑල්ලු වෙලා අවකාශේ පාවෙනවා වගේ. පෘථුවිය පාවෙනවා, පෘථුවිය අපිත් පාවෙනවා. අදහසක් ඇත්තෙම නැහැ. කිසිම සිතුවිල්ලක් නිර්මාණය වෙන්නෙත් නැහැ, අවදි වෙන්නෙත් නැහැ, ගනුදෙනු කරන්නෙත් නැහැ. කෙලස් තියෙනවද කියලා හොයන්න විදියකුත් නැහැ. කුමක් හිතනවද? ditta ධම්ම වේදනීය. ඒ වෙලෙම වෙනවා. සත්ව පුද්ගල ස්වභාවය නැහනේ. එයා විශ්වයේ බවට පත් වෙලා ඉල්ලන්නේ මොනවද? ඒක ඒ මොහොතේම ලැබෙනවා. ඇයි ඒ? ලැබෙන දේ තමයි ඉල්ලන්නේ. වෙන එකක් ඉල්ලන්න බෑ යාට. වෙන එකක් ඉල්ලන්න නම් ආත්ම දෘෂ්ටිය ඕනේ. ඒ නිසා තමයි රුවන්වැලි සෑය වටේ බිම රෝල් වෙලා ගිහිල්ලා අටපිරිකර තියලා හඬ නෙළුම් මල් අතේ තියාගෙන මල් පර වෙනකන් කෑගගා ප්‍රාර්ථනා කෙරුවත් සමහර ඒවා ඉෂ්ට වෙන්නේ නැහැ. ආත්ම දෘෂ්ටිය, සක්කාය දිට්ඨිය අර ප්‍රාර්ථනාවට ඉෂ්ට වෙන්න දෙන්නේ නැහැ. ආත්ම දෘෂ්ටියෙන් ගැලවිලා සක්කාය දිට්ඨියෙන් මිදිලා පරාර්ථකාමීත්වයටපත් වෙලා සියලු සත්‍ය වෙනුවෙන් ඉල්ලලා බලන්න. පැය 24ක් වෙන්න කලින් ඒක ඉෂ්ට වෙනවා. හේතුව ඒක මං වෙනුවෙන් ඉල්ලලා නැහැ. මම වෙනුවෙන් ඉල්ලුවොත් මම කියන සංකල්පයට ලැබෙන්නේ නැහැ. අනුන් වෙනුවෙන් ඉල්ලුවොත් විශ්ව ඒ මොහොතේ මේක දෙනවා. ඒක තමයි විශ්ව සමීකරණය. මම ඉල්ලන්න ඕනේ අනුන් වෙනුවෙන්. එතකොට මට ලැබෙනවා. සියලු සත්වයෝ වතුර නැතුව ඉඩෝර කාලේ දුක් විඳිනවා. විශ්ව ශක්තිය අනුකම්පා කරනසේක්වා. ජලබාර දෙයියෝ මේ අය කෙරේ මෛත්‍රිය දක්වනසේක්වා. මේ අයට පිපාසිත වතුර ලබා දෙනසේක්වා කිව්වම ගිගුරුන් සහිත වැසියෙනවා. අපිටත් වතුර ටිකක් හම්බෙනවා. මට පිපාසයි, මං තාපසයෙක්, මං ගොඩාක් ಗುಣ තියෙනවා, මට වස් 15යි. මට දැන් වතුර ඕනේ, වතුර දෙන්න විශ්වය කියලා කිව්වම උලන්වත් එන්නේ නැහැ. ඇයි ඒ? එයාගේ මාන්නය, උඩඟුකම, අහංකාරකම, ආත්ම දෘෂ්ටිය, මමත්වය, හිතුවක්කාරකම දෙන්නෙම නැහැ වතුර. ගොඩාක් ප්‍රාර්ථනාවල මම හිඳලා මං කොහොමරි ඇමරිකාවට යන්න ඕනේ, මට වීසා ඕනේ කියලා රුවන්වැලි සෑය ළඟ උඩමළුව ගැන ව්‍යංජන 32ක් අදාගෙන ගිහිල්ලා අට්ටපල ගිලම්පස අදාගෙන ගිහිල්ලා ඉතින් අඬාගෙන වැළපෙනවා. එයාට ලැබෙන්න ඕනේ වීසා, ලැබෙන්නෙම නැහැ. ගුරු විභාගේ පාස් වෙන්න ඕනේ කියලා අඬනවා, ප්‍රාර්ථනා කරනවා, තපස්වරුන්ගෙන් ආශිර්වාද ඉල්ලනවා. හරිම මෝඩයි. බැරි වෙලාවත් අම්බෙලා පාස් වෙලා ඒ ළමයින්ට මොනවද දන්නේ උගන්වන්න යන්නේ.
එයාගේ පාඩම් කරපු මතකයේ පිළිබඳ යාට විශ්වාසයක් නැල්ලු. එයාගේ දක්ෂකම ගැන, සීලය ගැන, විනය ගැන යාට විශ්වාසයක් නැල්ලු. විශ්වය මේක දුන්නොත් ලබනවා. විශ්වය නොදුන්නොත් සැනසෙනවා. විශ්වයේ කැමැත්තට මේක වෙන්න ඕනේ. මගේ පාරමිතාවට අනුව, සංසාරයේ හේතු වලට අනුව මේක වෙන්න ඕනේ. මම මේක වෙන්න ඕනේ කියලා මම ප්‍රාර්ථනා කරන්නේ, විශ්වයට නියෝග කරන්නේ. ඒ අවබෝධයවත් තිබුණාද? කොහොමද මෙච්චර බොළඳ පොඩි ළමයෙකුට, පුංචි දරුවෙකුට ගුරුපත් වීම දෙන්නේ? ඉගෙන ගන්න යන ළමයින්ගේ තත්ත්වය මොකද්ද වෙන්නේ? කොහොම හරි මම පාස් වෙන්න ඕනේ. මාව පාස් කරන්න කියලා විශ්වයට ඉල්ලීම් කරනවා. ඉල්ලීම් කරනවා නෙමෙයි, විශ්වයට නියෝග කරනවා. පාස් කරලා දෙන්න නැත්නම් බලා ගන්න පුළුවන් මං කවුද කියලා. එයා විශ්වයට නියෝග කරනවා. කවදාකවත් විශ්වයට තරවටු කරලා නියෝග කරලා පාට් එක දාලා මිනිස්සෙක් බේරිලා ගිහිල්ලාම නැහැ. කුසල් ටික ඔක්කොම යටපත් වෙලා අකුසල් ටික ඔක්කොම අවදි වෙනවා. විශ්වය හරිම දක්ෂයි. ගස්ගල් වල ඔළුව අප්පලා බැරි ගෑයිලා ගිහිල්ලා රුවන්වැලි සෑය ළඟ බිම වැටිලා බුදුරජාණන් වහන්සේ මාව බේරගන්න මට නම් යන්නේ නමන් නැහැ. අසරණයි මාව බේරගන්න කියන තැනට එනකම්ම විශ්වය අතරින්නේ නැහැ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියනවා, පින්වත් දරුව, ආත්ම දෘෂ්ටිය, සක්කාය දිට්ඨිය නිසා තමයි ඔච්චර ප්‍රශ්නේ. මමත් ඒ අත්තරින්න. සියලු සත්වයේ සුවපත් වෙන්න ඕනේ කියන මෙත්සිත වඩන්න. දැන් අර අකුසල පැත්ත වැවිලා කුසල් පැත්ත ඇරිලා දැන් යා සුවසේ වාසය කරනවා. නිନ୍ଦ දැන් යනවා. ඇයි මේ සරල ධර්මතාවයන් අපට තේරුම් ගන්න බැරි? මම බුදුන් වැඳලා භාග්‍යතුන් වහන්සේ මට මේ ධර්මය අවබෝධ වෙන්න ඕනේ. මම 이르දි බල සම්පන්න රාතෙක් වෙන්න ඕනේ කියලා බුදුන් වහන්සේ බුදුරජාණන් වහන්සේට නියෝග දෙනවා යා. එයා කොයි විදිහේ රාතෙක් වෙන්න ඕනේද කියන එක බුදුරජාණන් වහන්සේට නියෝග කරනවා. බුදුරජාණන් වහන්සේ බලන මාර වැඩි කාට එකක් තමයි දුන්නේ. ඒකෙත් හරියට සීනි දාලත් නැහැ. මේ කාට එක දීලා මට නියෝගයක් දෙනවා මම මේ විදිය කෙනෙක් වෙන්න ඕනේ කියලා. මම මේ කාට එක මම බොන්නේ මට වෙන වැඩ නැද්ද? නෑ. ඒක ඔයාම අරන් යන්න. ප්‍රාර්ථනා විශ්ත කරන්නෙත් නෑ, බාර ගන්නෙත් නෑ. ඒ කාට එක ගිලම්පසේගේ පූජා බාර ගන්නෙත් නෑ. ඇයි? බුදුරජාන් වහන්සේට නියෝග කරනවා යා. එයාට වෙන්න ඕනේ මොනවද? එයා වෙන්න ඕනේ මොන විදිය එකක්ද කියන එක පිළිබඳව බුදුරජාණන් වහන්සේට නියෝග කරනවා. කවුද මේ උත්තමයා? ලෞතර බුදු කෙනෙකුට නියෝග කරන්න තරම්, විශ්වයට නියෝග කරන්න තරම්, රුපියල් 5,000ක් සුදුරෙදි කෑල්ලකට ගැට ගාලා කාවතර හොබලා බෝධියේ අත්තක ගැට ගන්නවා. ජයසිරි මා බෝධියේ මගේ දරුවා විභාගේ පාස් වෙන්න ඕනේ. ජයසිරි මා බෝධියට නියෝග කරනවා. රුපියල් 5 දීලා රුපියල් 5ට විභාග පාස් වෙන්න පුළුවන්. අපේ ප්‍රාර්ථනාවල් ওই විදිහේ නැමෙයිද? අපි බුදුරජාණන් වහන්සේට නියෝග කරනවා, විශ්වයට නියෝග කරනවා, රුවන්වැලි මහා සෑය වගේ පූජනීය තැන්වලට ගිහිල්ලා ඒ අටම ස්ථාන වලට නියෝග කරනවා. කප්රුක කරන් ගිහිල්ලා වටේටම හොතලා චතුරාර්ය සත්‍ය මට අවබෝධ වේවා කියලා වරලා. කප්රුක රුපියල් 75යි 75ට චතුරාර්ය සත්‍ය අවබෝධ වෙන්න ඕනේ. මට අවබෝධ වෙන්න ඕනේ. ඒත් මම කප්රුක පළඳලා තියෙන්නේ, සෙල්ලම් නැහැ. කප්රුක පළඳලා තියෙන අවබෝධ එන්න ඕනේ. නියෝග කරනවා, අභියෝග කරනවා, තර්ජනය කරනවා රුවන්වැලි සෑයට. අවබෝධ වෙයිද? 1,50,00,000ක් ප්‍රාර්ථනා ඉෂ්ට කළාම එකක් දෙකක්ලු ප්‍රාර්ථනා ඉෂ්ට වෙන්නේ. ඇයි ඒක හරියට කරලා. මමත් ගිහිල්ලා වාඩි වෙලා හිටියා, වැඩ හිටියා පත් කඩේලලා. ඉස්සරහට කට්ටිය දන්නේ නැහැ පිටිපස්සේ අපි ඉන්නවයි කියලා. ඉතින් ප්‍රාර්ථනා කරනවා, මගේ දරුවෝ යහපත් වෙන්න ඕනේ.
මගේ දරුවෝ හොඳට ඉගෙන ගන්න ඕනේ, කීකරු වෙන්න ඕනේ. ඒ දරුවන්ගේ ಗುಣධර්ම හොඳට ශක්තිමත් වෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ දෝණයක් කේශ ධාතු ආනුභාවයෙන් මේවා සිද්ධ වෙන්න ඕනේ, ඉෂ්ට වෙන්න ඕනේ කියනකොට මට ඉනා ගියා. ඇරිලා බැලුවා. මොකද ආන්දර ඉනා වෙන්නේ? ඉනා ගියා මෑණියනි, සමා වෙන්න. ඔබ වහන්සේට අපේ ප්‍රාර්ථනා ඉනා යනවා. රුවන්වැලි සායක් ළඟට භික්ෂුවක් ඇසිරෙන විදියද ඕක? මම සද්ද නැතුව හිටියද මොනව කරන්නද? එයාගේ මාත්‍යා ටිකක් තැම්පත් කෙනෙක්. පොඩක් ඉන්න කෑ ගන්න එපා බොරුවට. ගෙදරත් ওই විදිහටමයි කෑ ගන්නෙ. ඉතින් මම මාත්‍යා මට කෑ ගැව්වට කමන්නේ. හාමුදුරන්ට කෑ ගන්නනේ ස්වාමිනී සමා වෙන්න. කමන්නේ. මාත්‍යා කොහමද ඉන්නේ ගෙදර? ඉතින් ඕම තමයි ඉන්නේ ස්වාමිනී. ස්වාමිනී ඉනා උනේ ඇයි? ඒ ප්‍රාර්ථනාව ඉෂ්ට වෙන්නේ ඒක දැක්ක නිසා ඉනා උනේ. අනේ ස්වාමිනී කොහමද ඒක දැක්කේ? අනිත් පැත්තට ඇරුණා. වැඳගෙන ඇහුවා ස්වාමිනී ඒකයි ඉෂ්ට වෙන්නේ නැත්තේ. විශ්වයේ කොච්චර දරුවෝ ඉන්නවද? මේ මහ පොළවේ කොච්චර දරුවෝ ඉන්නවද? සියලු දරුවෝ යහපත් වෙන්න ඕනේ, ගුණධර්ම වලින් යුක්ත වෙන්න ඕනේ. අනාගත પરම්පරාව සීලයෙන් ගුණයෙන් පිරිච්ච ඊටාම ප්‍රියමනාප પરම්පරාවක් වෙන්න ඕනේ. සියලුම දෙමව්පියන්ට කීකරු වෙන හොඳ ගතිගුණ තියෙන දරු પરම්පරාව බිහි වෙන්න ඕනේ කියලා ආලා බලන්න. ඒට උදේ ඒක ඉෂ්ට වෙනවා. මගේ දරුවෝ සිල්වත් වෙන්න ඕනේ, ඉගෙන ගන්න ඕනේ, කීකරු වෙන්න ඕනේ, හොඳ වෙන්න ඕනේ. ඒතර අනිත් අයට එන ගන්න ඕනේද? ඒ ප්‍රාර්ථනාවේ සක්කාය දිට්ඨිය ශක්තිමත්. ඒ නිසා ඒක ඉෂ්ට වෙන්නේ ඒක දැකලා hina උනේ. ඒ වෙලේම මේ මාත්‍යා කිව්වා ආම්බුරන්ගේ මැදලා සමාව ගන්න. උන්වහන්සේ මිනිස්සු දිහා බලලා hina වෙන කෙනෙක් නෙමෙයි, ලොකු වරදක් උනේ. දැන් සමාව ගන්න. නැත්තම් ඔයත් එක මං ගෙදර එන්නේ නැහැද කියලා. පස්සේ සමාව ගත්තා. මං ඒ අයට කියලා දුන්නා. ප්‍රාර්ථනාවක් ඉෂ්ට වෙන්න ඕනේ නම් ඉෂ්ට වෙන විදියට ප්‍රාර්ථනා කරන විදිය. තමන් වෙනුවෙන් ඉල්ලන්න එපා. අනිත් අය වෙනුවෙන් ඉල්ලන්න. සියලු සත්ත්වයන්ගේ යහපත වෙනුවෙන් ඉල්ලන්න. සියලු අයගේ විමුක්තිය වෙනුවෙන් ඉල්ලන්න. ඒ අය වෙනුවෙන් තමන්ගේ ආත්ම දෘෂ්ටියෙන් තොරව, තමන්ගේ වාසියෙන් තොරව, තමන්ගේ සුඛ විවරණයෙන් තොරව 100%ම අනිත් අයගේ වෙනුවෙන්, අනිත් අයගේ යහපත වෙනුවෙන්ම සිත පීඨවලා පරාර්ථකාමීව ඉල්ලන්න. පැය 24ක් ඇතුළත ඒක වෙනවා. උන් නැත්තම් කොතනරි තැනක මමයා ශක්තිමත් වෙලා, කොතනරි තැනක මම ශක්තිමත් වෙලා කිරියම් මට අමාරුයි පිරිතට වඩින්න කියලා ආරාධනා කරනවා. ඉතින් කිරියම් මට අමාරු වෙනවා කියන එක දැන් වෙච්ච දෙයක්ද? ඉපදෙනකොටම එයා වයසට යනවා, ලෙඩ වෙනවා, අමාරු වෙනවා, මැරෙනවා තීරණය වෙලා. ඒක දැන් අදිසිය ඇති වෙච්ච එකක් නෙමෙයිනේ. ඉතින් අමාරු වුණා පිරිත් කිව්වා. අසනීප වුණා පිරිත් කිව්වා. කොච්චර කාලයක් කියන්නද? සාරා සංක කල්ප ලක්ෂයක් පිරිත් කිය ඉන්න ඒ භික්ෂුන් වහන්සේට වෙන වැඩක් නැද්ද? තමන් පිරිතක් ආන්න කැමැති වෙනවා. අන්තිම පණ අදිනකොට සංඝයාට දාන දෙන්න උත්සාහ කරනවා කියන්නේ හොඳට පණ තියෙන කාලේ, කෙල්ල කාලේ, ශක්තිමත් සමාජයේ නටපු කාලේ පින් කරගත්තේ නැහැ කියන එක, බණ අහගත්තේ නැහැ කියන එක. ඕන තරම් ගෙදර පිරිත් දාලා සවන් දෙන්න තිබුණා, පිරිත සරණ යන්න තිබුණා. ඒව එකක්වත් කළේ නැහැ කියන එක නේද? ඉල්ලන්නේ නැති නිසානේ. කෙල්ල කාලේ මොකවත් කරගෙන නැහැ. කිරියම්ම කාලේ ඒත් මැරෙනකම්ම හිටියලු එයා. අන්තිම මොහොත එනකම්ම. එතකොට තමයි තේරෙන්නේ දැන් නම් මැරෙනවා. කරලා තියෙන දේවල් නටපු නටුන් එක්ක බලනකොට නම් ආයේ කෙරවලක් නැහැ. තරුණ කාලේ කොච්චර වැරදි අඩුපාඩු පිළිගන්නේම ඇඟේ අයිය තියෙනවනේ. මැරෙන එක, වයසට යන එක නෑ. මලමිනිය බලන්න මල ගෙදරට යන්නේ. අනිත් අයට පේන විදිහට ලස්සනට ඇඳගෙන ලිප්ටික් ගාලා, කොණ්ඩේ ක්‍රේල් කරලා, මූණවල් වලට පාම් පිටි ගහගෙන තමයි යන්නේ. ඇයි
එයා මැරෙනවා කියන එක විශ්වාස කරන්නෙත් නැහැ, පිළිගන්නෙත් නැහැ. මරණාන සතිය යාට නිකන් ඇලර්ජික් වාගේ. ඒවා හරියන්නේ නැහැ. මලමිනිය බලනකොටත් මලමිනියත් එක්ක ෆොටෝ එකක් ගැව්වාම එයා මැරිච් එක සාධාරණයි. මේ වගේ දේවල් බල බල ඉන්නවට වඩා මැරෙන එක හොඳයි කියලා හිතෙනවා. මේක නෙමෙයිද අපේ වර්තමාන තත්ත්වය? එක විනාඩියකට උස්ම 15ක් ගන්න ඕනේ. දවසට පැය 24ට 21600ක් ගන්න ඕනේ. 21600න් කීයක් 100ෙන් දැක්කද? 21600ම 100ෙන් දැක්කොත් නැවත ඉපදෙන්නේ නැහැ. ඇයි ඒ? ෆිසික්ස් වල තව පොඩි සංගවිච්ච දෙයක් කතා කරනවා. මේ විශ්වයේ තියෙනවලු විශ්වයේ පාලකෙන් සර්ව බලධාරී කියලා කියන්නකෝ එකට. Almighty, omnipotent කියලා මොනවාරි වචනයක් කියන්න. Almighty සර්ව බලධාරී. ඒ තමයි විශ්ව ශක්තිය. මුළු විශ්වයම නිර්මාණය කරලා, සත්වය නිර්මාණය කරලා, සලායතන නිර්මාණය කරලා, ඒගොල්ලෝ පරිණාම කරවලා, දුක සැප හදලා, අටලෝ දාම හදලා, අන්ත දෙක හදලා, මධ්‍යම ප්‍රතිපදාව කියන අවබෝධය දීලා මුළු විශ්වයම නිර්මාණය කරලා අවබෝධ කරගන්න බෑ, තේරුම් ගන්න බෑ, මට මේක තේරෙන්නේ නැහැ කියන කට්ටියට තේරුම් කරලා දෙන්න පුළුවන් බුදුවරු බී කරලා, ඒ බුදුවරු අරා විශ්ව ශක්තිය 84000ක් ධර්මස්කන්ධ බවට පරිණාම වෙලා, ඒක ත්‍රිපිටකයක් විදියට ග්‍රන්ථාරූඪ වෙලා, ඒක තේරුම් කරලා දෙන්න පුළුවන් භික්ෂු සමාජයේ බී වෙලා, අර තේරෙන්නේ නැහැ, තේරුම් ගන්න බෑ, මට මේක හමාරුයි, වැටෙන්නේ නැහැ කියන කට්ටියට වටහලා තේරුම් කරලා අවබෝධ කරලා නිදාස් කරන තරමට විශ්වය බල සම්පන්නයි නම් හිතා ගන්න පුළුවන්ද? මහා පද්ධතියක්. විශ්වය කියන්නේ ඒ තරම් මහා පද්ධතියක්. ඒ විශ්ව ශක්තියේ තරංග තියෙනවා, දැක්කොත් අනුභවයටපත් වෙනවා. තාම ගවේෂණය කරගෙන යන ගමන් විද්‍යාඥයෝ තව අවුරුදු 15ක් 20ක් විතර යනකොට බොහෝ දුරට මේ කතන්දරය ඇත්තයි කියලා කියයි. අණුවක් දිහා බැලුවොත්, තරංගයක් දිහා බැලුවොත් බලන සැනෙන් ඒකේ ස්වභාවය වෙනස් වෙනවා. අපි කියමුකෝ එනර්ජි පාටිකල් එකක් තියෙනවා කියලා. බලන හොඳට අන්වීක්ෂකේ බැලුවාම ඒක ඇටම් බවට පත් වෙනවලු. බලන්න නැත්නම් ඒක එනර්ජි පාටිකල් එකක් පත් වෙලා ෆ්‍රීකවන්සි එකක් විදිහට එනර්ජි එකක් විදිහට වැඩ කරනවා, ශක්ති විශේෂයක්. දැක්කොත් අණුවට පත් වෙනවා. දැන් බලන්න සම්මා සතියෙන් මම මගේ තරංග දකින්නකොට, උස්ම රැල්ල දකින්නකොට, ඒ උස්ම රැල්ල හැම උස්ම රැල්ලක්ම චෛතසිකයක් නම්, සිතුවිල්ලක් නම්, හැම සිතුවිල්ලක්ම උස්ම රැල්ලක් නම්, 100 දකින්න හැම මොහොතෙම ඒක ශක්ති විශේෂය කියන තැනින් භෞතිකයේ බවට පත් වෙනවා. භෞතිකයට විසිරෙන්න බෑ. එනර්ජි එකක් විදියට විසිරලා ක්‍රියාත්මක වීමේ හැකියාව නැහැ. ඇටම් බවට පත් වෙලා. ඒ නිසා කර්ම හැදෙන්නේ නැහැ. එනර්ජි එකක් නම් තමයි අර විසිරෙන්න පුළුවන්. තවත් එකට බලපෑම් කරන්න පුළුවන්, ඇලිම් ගැටීම් හදන්න පුළුවන්. මේක භෞතික විද්‍යාවේ. නමුත් තපස්වරු අවබෝධයෙන් අනුමාන සිතින් තේරුම් ගත්ත විදියක් මේක. සම්මා සතිය කියන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන ඊටාම උත්තරීතර ධර්මතාවය. 100ෙන් දකින හැම මොහොතෙම අපේ සිතුවිල්ල කියන ශක්ති විශේෂය, ශක්ති තරංගය අනුභවයටපත් වෙනවා. එයා ශක්ති විශේෂයෙන් අනිත් පැත්තට තැම්පත් ස්වභාවයක් බවට පත් වෙනවා. ඒ නිසා තමයි 100 පවත්තන හැම මොහොතෙම අපි තුල අර ස්වයං පාලනයක්, එහෙම නැත්නම් self control එකක් ඇති වෙනවා. ද්වේෂය ඇති වෙනකොටම 100 පිටනවා. අර ද්වේෂයේ ශක්තිය අඩු වෙලා පාලනයක් ඇති වෙනවා. ඇයි ඒ? අර එනර්ජි එක ඇටම් බවට පත් වෙලා දැක්ක ගමන් එතන ඇටම් තියෙනවා. නැත්තම් ඒක ශක්ති විශේෂයක්.
මේ ලෝකේ අපි කුමක් ස්පර්ශ කරනවද? කුමක් අඳුනා ගන්නවද? කුමක් අවබෝධ කරනවද? ඒ සියලු දේවල් අපි තේරුම් ගත්ත දේ නෙමෙයි, තාම තේරුම් නොගත්ත දේවල්. දෙපට සිවුර පොරවනකොට මේකේ ඝනත්වය මෙච්චරයි. මේ ඝනත්වයට සාපේක්ෂව කයේ උෂ්ණත්වය එළියට යනකොට මේ දෙපට සිවුර නිසා එළියට යන්න බෑ, ඇතුලේ රැඳෙනවා. ඒ නිසා විනාඩි 6ක් විතර යනකොට කයේ උෂ්ණත්වය වැඩි වෙලා සීතල අතුරුදාන් වෙලා දාඩිය දාන්න තරම් කය රත් වෙනවා. කයේ උණුසුම රඳා පවතිනවා. තනිපට සිවුර හැන්දාම තනිපට සිවුර සෑල්ලුයි. ඒ සෑල්ලු නිසා ඒකේ උෂ්ණත්වය රැඳෙන ප්‍රතිශතය අඩුයි. එහෙනම් පැය භාගයට කිට්ටු වෙන්න විනාඩි 15ක් 20ක් වගේ ලොකු කාලයක් යනවා. ඒක තුල රස්නේ රැඳෙන්න. එහෙනම් අපි පොරවන තුන් සිවුර අපේ කයට පෙරෙව්වාම මේ කයේ උෂ්ණත්වයත් එක්ක කයේ පහසුවත් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද? ක්‍රියා කරන්නේ කොහොමද? මේකවත් හරියට තේරුම් ගත්තේ නැහැ. සසරේ නිදහස් වෙන්න ඕනේ අපට. දෛනික ජීවිතයේ කිසිම දෙයක් අපි අවබෝධ කරගන්නේ නැහනේ. ඇයි වතුර වළඳනකොට බිම වාඩි වෙලා වළඳන්න ඕනේ, කය සෑල්ලු කරලා වළඳන්න ඕනේ. දාහනය අනලා, කට ඇරලා, කටට ඇතුල් කරලා, කට වාලා, වටපිට බලන්නේ නැතුව, සීය පීඨවලා, විකලා පොඩි කරලා ගිලින්න ඕනේ. එහෙම තමයි දේශනාවේ තියෙන්නේ. ශබ්ද කරන්න එපා, තලු ගහන්න එපා, කට හරින්න එපා, වටපිට බලන්න එපා, වෙන දේවල් කල්පනා කරන්න එපා. මේ ඔක්කොම විනය තියෙනවා. ඉතින් හැමදේම ලියන්න බෑනේ පොතේ. පොත් ලක්ෂ කීයක් ලියන්නද? ඉතින් ඇයි ඒ දාහනෙට දීපු විනය වතුර වලට පාවිච්චි කරන්න බෑ? වාඩි වෙලා තැම්පත් වෙලා වතුර එක අරගෙන කටට පොඩ්ඩක් අරගෙන ඒ වතුර මත සිත පීඨවලා දිවේ හොඳට තැවරිලා බොම ඉමින් ගිලින ක්‍රමය හදලා ගිල්ලට පස්සේ කට හැරිනවා, නැවත වතුර ටිකක් ගන්නවා. මේ විදියට වටපිට බලන්නේ නැතුව සීය පීඨවලා දැස් වාලා සංවරව තැම්පත් මානසිකත්වයෙන් වළඳන්න බෑ. උස්ම ගන්නකොට වාඩි වෙලා උස්ම රැල්ල දිහා සීයෙන් බලාගෙන ගත්ත උස්ම රැල්ල දිහා බලනවා, එළියට යන උස්ම රැල්ල දිහා බලනවා. එළියට ගියාට පස්සේ දැනගෙන නැවත කට ඇරලා ගන්නවා වගේ නාසය ඇරලා නැවත උස්ම රැල්ලක් ගන්නවා. ඇයි එහෙම කරන්න බෑ? හැම ධාතුවක්ම කයත් එක්ක ගනුදෙනු කරනක වෙන වෙනම ලියන්න ඕනේ. පේ කියලා දැම්මාම දැනගන්න ඕනේ ඒක නැවත කියන්න කියන එක. සූත්‍රය කියලා පේ කියලා නවත්තනවා. පේ කියලා නවත්තන්න පේ කියන එක කියන්න කිව්වේ නෑ. ඒක නැවත කියන්න කියන එක මේ කියන්නේ. පේ කරන්න. නැවත කියන්න. එකක් කිව්වාම ඒක ඒ විදිහට මේක නැවත කරන්න. විශ්වය නිර්මාණය වෙනකොට නිර්මාණය වෙච්ච ඊටාම උත්තරීතර අණුවක් තමයි හයිඩ්‍රජන් ධාතුව. වතුර වලට අපි කියන්නේ හයිඩ්‍රජන් නේ. හැබැයි වතුර ලියලා තියෙන H2O කියලා. හයිඩ්‍රජන් කියන්නේ H එක නම් O එක කෝ. හයිඩ්‍රජන් ඔක්සයිඩ් වෙන්න එපාය. හැබැයි කියන්නේ හයිඩ්‍රජන් මොනොක්සයිඩ්. විද්‍යාඥයන්ගෙන් ආලා දැනගන්න ඇයි එහෙම කියන්නේ කියන එක. හැබැයි තපස්වරු වශයෙන් අපෙන් ඇහුවාම අපි කියනවා හයිඩ්‍රජන් එක ඕනම ධාතුවක් ඕනම අණුවක් පාසුවෙන් ආක්‍රමණය කරන්න පුළුවන් කෙනෙක්. හැම අණුවක්ම අරන් බලන්න. ඉලෙක්ට්‍රෝන තියනවද නැද්ද කියලා, පොට්‍රෝන තියනවද නැද්ද කියලා, නියුට්‍රෝන තියනවද නැද්ද? හැම එකේම තියෙන ඉලෙක්ට්‍රෝන, පොට්‍රෝන, නියුට්‍රෝන තමයි, වෙන මොකවත් නැහැ. ප්‍රමාණයට සාපේක්ෂව ක්‍රියා කරන ස්වභාවය වෙනස්. ඒ නිසා කාබන් කියනවා, නයිට්‍රජන් කියනවා, ඔක්සිජන් කියනවා, හයිඩ්‍රජන් කියනවා. ඒකේ ස්වභාවය වෙනස් වෙලා. හැබැයි ස්වභාවය වෙනස් වුණාට
අණු තුන වෙනස් වුණේ නැහැ. තනි ඉලෙක්ට්‍රෝන එකනේ. ඕනම අණුවක් එක්ක පාසුවෙන් එකතු වෙන්න පුළුවන්. පාසුවෙන් ක්‍රියා කරන්න පුළුවන්, ප්‍රතිචාර දක්වන්න පුළුවන්. ඒ නිසා පාසුවෙන් දත්ත ගබඩා කරගන්නත් පුළුවන්. හයිඩ්‍රජන් එක සමානයි පෙන් ඩ්‍රයිව් එක. දත්ත ගබඩා කරලා තියන්නේ ඒ වගේලු. මේ ලෝකයේ තියෙන ඕනම දත්තයක් තොරතුරක් පාසුවෙන් ගබඩා කිරීමේ හැකියාව හයිඩ්‍රජන් අණුවට තියෙනවා. හැබැයි හයිඩ්‍රජන් එක ක්‍රියාත්මක වෙන්නේ ප්‍රාණයත් එක්ක. විශ්වයේ තියෙන විශ්ව ශක්තියේ ඊටාම වැදගත් අණුවක් තමයි ප්‍රාණ ධාතුව. අනේ ප්‍රාණ ධාතුවත් එක්ක එකතු වෙච්ච අණුවක් H2O. ඒ නිසා තමයි වතුර වලට එච්චර ලොකු වටිනාකමක් තියෙන්නේ. සම්පූර්ණ වෙච්ච අණුවක් නැවත කඩලා කයට එකතු කරලා ක්‍රියා කිරීමේ හැකියාව ඇනටොමි වල නැහැ. සෛලයක ක්‍රෝමෝසෝම් 23යි. ඒ ක්‍රෝමෝසෝම් වල තියෙන DNA RNA වල ජාන අප්‍රමාණයි. CTGA කියන කිමිකල් අතරක් තියෙන ඒකත් ආපෝ ධාතුවක් තමයි. වතුරක් තමයි. ලික්විඩ් එකක් නේ. ඇසිඩ් එකක් නේ. CTGA කියලා කියන එක ආපෝ ධාතුවක් නම් එතකොට ජාන කියන මේ තොරතුරු ඔක්කොම තියෙන ආපෝ වල නෙමෙයිද? වතුර වල තමයි මේවා රෙකෝඩ් වෙන්නේ. වෙන කොහෙවත් රෙකෝඩ් වෙන්න බෑ. ලේ ධාතුවේ තමයි තොරතුරු ගමන් කරන්නේ. වෙන කොහෙන්වත් යන්න බෑ. මොලෙන් කියනවා අපිට මේ සීනි වල පොඩි මදිපාඩුවක් තියෙනවා. පොඩ්ඩක් සීනි ටිකක් වැඩිපුර මේ අදන්නකෝ කියලා. ඉන්සුලින් උල්ලනවා ඕගාලා. අග්නියාසෙන් දැන් ග්ලූකෝස් ටික ග්ලයිකෝජන් කරලා ඕනට වඩා පැක් කරනවා. පණිවිඩය දීලා මොලෙන්. ඒතර මොලෙන් දෙන සිග්නල් එක කොහෙන්ද යන්නේ? ලේක යන්නේ. එතකොට මේ ලේ ධාතු වල තමයි පණිවිඩය යවන්න පුළුවන්. තොරතුරු යවන්න පුළුවන්. මුළු සර්වාංගයේම තියෙන 72000 නාර මණ්ඩලවල සියලුම ස්නායු වලට, නියුරෝන් වලට සියලුම තොරතුරු ගෙනියන්නේ මේ කියන ලේ ධාතුව තුලින්. ලේ ධාතුවට විතරයි තොරතුරු ගෙන යාමේ හැකියාව තියෙන්නේ. තොරතුරු ගබඩා කිරීමේ හැකියාව තියෙන්නේ ලේ ධාතුවට. එහෙනම් මේ වතුර කියන ආපෝ ධාතුව සෙල්ලම් එකක්ද? මම අරගෙන මේ ඉදිරියේ ඉන්න මිනිසයා සුවපත් වෙන්න ඕනේ, නිදුක් වෙන්න ඕනේ, නිරෝගී වෙන්න ඕනේ. සංසාරේ මගේ සෑම පිනක්ම කුසලයක්ම මම මේ ආපෝ ධාතුවට අනුමෝදන් කරනවා කියලා පිරිතක් සජ්ජායනා කරනවා. බොජ්ජංගයක් සජ්ජායනා කරනවා. අඟුලිමාල පිරිත සජ්ජායනා කරනවා. මහා මංගල සූත්‍රය සජ්ජායනා කරනවා. පිරිත් වල තියෙන තරංග ඔක්කොම වැදුනා මේ අණු වලට ටග්ගලේව ඔතා ගන්නවනේ. බොණ්ඩ දෙනවා. ඒ අණුත් එක්ක ගිහිල්ලා අර ජාන වලට ගිහිල්ලා C කියන එක, T කියන එක, G කියන එක, A කියන එක අස්සට ගියාම ඒකේ තියෙන ජාන වලින් අකුසල තියෙන ඔක්කොම ෆ්‍රීකවන්සි ටික කන්ට්‍රෝල් කරලා කුසල ෆ්‍රීකවන්සි ටික අවදි කරලා සනීප කලේ මනස නැකිట్లా වෙදින්නේ නැද්ද? හැබැයි ඒ අකුසල යටපත් කරලා කුසලයේ අවදි කරන්න, ඒ තරංගේ ස්ථාපනය කරන්න ඒ පිරිත කියන කෙනා එච්චර ප්‍රඥාවෙන්, සීලයෙන්, ගුණයෙන්, අවබෝධයෙන් යුක්ත වෙන්න ඕනේ. සෝතාපන්න නම් ඒකට අදාළයි ප්‍රතිඵලේ, සකු르දාගාමි නම් ඒකට අදාළයි ප්‍රතිඵලේ, අනාගාමි නම් ඒකට අදාළයි ප්‍රතිඵලේ, රාතන් වහන්සේ නම් ඒ මොහොතේම ප්‍රතිඵලේ. අපි ගොඩාක් දුස්සීල නම් අපේ සිත ඒ අසනීපෙන් ආපු මිනිසයා පිරිත කියන්න කියලා කියනවා. හැබැයි ආදියා රාගෙන් බලනවා. එයාට හිටගෙන ඉන්නවත් බෑ. එච්චර අමාරුවෙන් දුකෙන් ඇවිල්ලා ඉන්නේ. එහෙම ඉන්න කෙනා දිහා රාගෙන් බලනවා. එහෙම බලාගෙන පිරිත කිව්වා මේ පිරිතෙන් ප්‍රතිඵලයක් තියෙයිද? ඒ නිසා තමයි ගොඩාක් අද පිරිත් පැන් වල වටිනාකම අඩු වෙලා තියෙන්නේ. පිරිත් නූල් වල වටිනාකම අඩු වෙලා තියෙන්නේ. කාබන් ධාතුවට සියලු දේවල් වල රූප ස්වභාවය නිර්මාණය කරන්න පුළුවන් නේ. පිරිත් නූලටත් අපි සජ්ජායනා කරා මේකේ තියෙන කාබන් අණු වල
ඒ පඨවි ධාතුවේ ඒ කියන තරංග ස්ථාපනය වෙනවා. හැබැයි දින 21ක් වගේ තමයි පවතින්නේ. වතුර වලට ස්ථාපනය කෙරුවොත් දින 120ක් වෙනකම් පවතින්න පුළුවන්. හේතුව ලේ ධාතුවේ ආයුෂ 120යි. ලේ ධාතුවේ ආයුෂ 120. ඒ රතුරුදුරාණුවේ ආපෝ ධාතුවේ ආයුෂ වලට අනුව මේ ආපෝ ධාතුවේ තරංග ටික 120ක් පවතිනවා. ඒ කියන්නේ පිරිත් නූල් ගැට ගන්නවට වඩා පිරිත් පැන්වල ධාරිතාව 4 ගුණයකින් වැඩි. 4 ගුණයකින් 5 ගුණයකින් අධික උනේ එයාට ඒක රඳවා තබා ගැනීමේ හැකියාව වැඩි. අපි මොන මානසිකත්වයෙන් පිරිත් සජ්ජායනා කරනවද? අපේ මානසික ස්වභාවය තීටවල හිටියොත් විනාඩියට තප්පර 60යි උස්ම රැලි 3ත් 7ත් අතර වගේ 4ත් අතර වගේ නිවිච්ච ස්වභාවයකට තිබුණොත් පිරිත සජ්ජායනා කරගෙන යනකොටම සූත්‍ර 2 3 කියනකොට අර මිනිස්සු නැකිටිලා උණ බෑලා දහඩිය දාලා නැකිටලා තේ හදනවා. නූල ගැට ගාලා යනකොටම කියනවා ස්වාමීනි මේ අපලොක්කම නිකන් උලඟට ගියා වගේ. අල්ලන හැමදේම රත්තරන් කියලා කියනවා. හැමදේම සාර්ථකයි කියලා කියනවා. හැබැයි ඒ ෆ්‍රීකවන්සි එක හරියට ඒක පේ කරන්න ඕනේ. තැම්පත් කරන්න ඕනේ. තරංග. එහෙනම් උස්ම රැලි කියන්නේ මොනවද? තරංග. සිතුවිලි කියන්නේ මොනවද? තරංග. මගේ මානසිකත්වය තමයි ඒ තරංග කොච්චර ශක්තිමත් වෙනවද ක්‍රියාත්මක වෙනවද නැද්ද ඒක දුකද සැපද කියන තීරණය ගන්නේ. සියලු තරංග විශ්වයේ තැම්පත් වෙනවා. ඒ තැම්පත් වලට හදාල මගේ ජීවිතය තීරණය වෙනවා. මම මොනවද වළඳන්න ඕනේ, කොයි විදිහටද ඉන්න ඕනේ, කරන්න ඕන දේවල්, හිතන්න ඕන දේවල්, මට වෙන්න ඕන දේවල් ඔක්කොම තීරණය කරන්නේ. එහෙනම් උස්ම රැල්ල පරිස්සම් වෙන්න ඕන දෙයක්ද නැද්ද? 21600ක් දවසට උස්ම ගන්නවලු. ඒ එක උස්ම රැල්ලක්වත් අනුභවයට පත් කරලා තරංගයක් විදිහට විසිරීලා ක්‍රියාත්මක වීමේ ස්වභාවයෙන් මුදව ගන්න මම දක්ෂ නැහැ. මම උස්ම රැල්ල මත සිත පීඨා 100 පවතන හැම මොහොතකම මගේ 100ට ස්පර්ශ වන හැම සිතවිල්ලක්ම තරංග ස්වභාවයෙන් අනු ස්වභාවයට දත්ත ස්වභාවයට පත් වෙනවා. ක්‍රියා විරහිතයි. ඒ නිසා තමයි 100න් හිටියොත් කර්ම හැදෙන්නේ නැහැ කියන්නේ. එනර්ජි පාටිකල් එකක් විදිහට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. තරංගයක් විදිහට විසිරලා ගිහිල්ලා අනිත් අණුත් එක්ක අනිත් තරංගත් එක්ක එකතු වෙලා නාම රූප සංඥා සංස්කාර බවට පත් වෙන්නේ නැහැ. 100ට පුළුවන්ලු සංඥා සංස්කාර. මොකද සංඥා සංස්කාර කියන්නේ තරංග අදන්න පුළුවන් තැම්පතු අටලෝ දහමට අදාළ සියලු සංඥා සංස්කාර විදිහට පත් වෙලා ක්‍රියාත්මක වෙන්න පුළුවන් මූලික දත්ත ගබඩාව සංඥා සංස්කාර. ඒවා පවා නිරෝධ කරන්න පුළුවන්ලු 100ට. යටපත් කරන්න පුළුවන්ලු 100ට. අවදි වුණොත් ක්‍රියා විරහිත කරන්න පුළුවන්ලු 100ට. ක්‍රියාත්මක වුණොත් ප්‍රතිඵල නැති කරන්න පුළුවන්ලු 100ට. එච්චර ලොකු ධර්මතාවයක් සම්මා සතිය කියන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එක අධියරයක් විදියට බුදුරජාන් වහන්සේ අපට දායාදයක් විදියට දීලා දේශනා කරලා අපි වැඩුවේ නැහැ, අපි පුරුදු කළේ නැහැ, අපි සරණ ගියේ නැහැ. වරද කළේ අපි, දුර්වල වුණේ අපි, නොසැලකිලිමත් කමින් හිටියේ අපි, අඩුපාඩුව වරද අපි. එනිසා කාටවත් දොස් කියන්න එපා. අද දවසේ එක කර්මයක්වත් ඇදෙන්න බෑ. එක උත්පත්තියක්වත් නිර්මාණය වෙන්න බෑ. එක දුකක්වත් ස්පර්ශ වෙන්න බෑ. එහෙනම් 21600ටම 100 පවත්වන්න. ඒ තරංග ඔක්කොම ක්‍රියා විරහිත කරන්න. ක්‍රියා කරන්න බැරි ස්වභාවයට පත් කරන්න. සතිය කරන කොටගෙන සම්මා සතිය 100 කරන කොටගෙන හැම සිතවිල්ලක්ම තමන්ගේ පාලනය යටතට ගන්න.
සිත පාලනය කරන්න නම් යන්න එපා. අපි බැරි ගැවුණා. ඇයි ඒ? සිත පාලනය කරන්න බෑ. සිත පාලනය කරන්න හදන හැම මොහොතෙම සිත විසිරෙනවා. මෙල්ල කරන්න මුරණ්ඩු වැඩි. සංකීර්ණ වැඩි. සිත පාලනය කරලා බලන්න බිත්ති කඩාගෙන යන්නේ සිතවිලි. ඒ තරම් සිත විසිරෙන සුළුයි. පීඩනයක් නේ. ශක්ති විශේෂයක් නේ. මෙල්ල කරන්නම බෑ. ශක්ති විශේෂය අනුභවට පත් කරලා වස්තුවක් බවට පත් කරලා ගලක් උස්සලා පැත්තකින් තියලා තියන්න පාඩුවේ ඉන්නවා. m = EC² අලුත් එකක්. E එකනේ අපි මාස්ක් එකක් විදියට ස්කන්ධය විදියට වේගයක් විදියට දැක්කේ. වේගය ස්කන්ධය කරලා තැම්පත් කරලා තියෙනවා. ශක්තිය වේගය බවට පත් කරලා වේගය ස්කන්ධයක් කරලා ගලක් කරලා ඔම තිබ්බා. මාස්ක් එකක් තියෙනවා. විසි කෙරුවොත් වේගයක් එනවා. වේගය කරනකොටගෙන ශක්තිය ක්‍රියාත්මක වෙනවා. ඒ අවස්ථා දෙක දෙන්න ඇටම් කරලා තියා ගන්නවා. m = EC². CE² වෙන්නත් පුළුවන්. කැමති විදියට ෆෝමියුලා එක අපිනේ හදන්නේ. ප්‍රශ්නයක් නැහැ. 100ට සතියට පුළුවන්ලු හැම එනර්ජි පාටිකල් එකක්ම එනර්ජි එකක් විදියට වේගයකින් ක්‍රියාත්මක වෙලා තව නාම රූප බවට පත් වෙලා දුක සැප බවට පත් වෙලා ඇඬීම් වැළපීම් දත්මිටි කෑම් විදියට හටලෝ දහම විදියට ක්‍රියාත්මක වෙන පරිසරය වළක්වන්න 100 පවතින හැම මොහොතෙම කර්ම හැදෙන්නේ නැහැ. කර්ම හැදෙන්නේ නැහැ කියන්නේ ඒ එනර්ජි පාටිකල් එකක් විදියට වැඩ කරන්නේ නැහැ කියන එක. ඒ එනර්ජි පාටිකල් එකට වේගයක් නැහැ. ඒකට නැවත කර්ම හදන්න බෑ. ගමන් කරන්න නැහැ. එහෙනම් එයා ස්කන්ධයක් බවට පත් වෙනවා. කොච්චර සරලයිද? මේක පොතේ නෑ. හැබැයි ඒක වඩාගෙන ගිය තාපසවරුන්ගෙන් තේරි ගාථානකොට ඒගොල්ලෝ තේර ගාථාවක් විදිහට කියනවා ස්වාමිනී මේ දීගංවා අස්ස සාමිති සික්කති කියලා මේ දීර්ඝ උස්ම දිහා බලාගෙන ඉන්නකොට දීර්ඝ උස්ම ඇයි එන්නේ දීර්ඝ උස්ම එක අවශ්‍යතාවය කයට ඇයි ඇති උනේ දීර්ඝ උස්මයට මම වටිනාකම දුන්නේ හැබැයි කය වටිනාකම දීපු නිසා නේද දීර්ඝ උස්ම වල අවශ්‍යතාවය කයට තිබුණේ ඒකේ සමීකරණය මේ විදිහට තේරුණා කියලා කියනවා ඒක ඉතින් වරදක් තියනවද නෑනේ. ඒ උන්වහන්සේගේ තේර ගාතාවක් නේ. තේරිච්ච විදියක් නේ ඒක කියන්න පුළුවන් නේ. තමන්ගේ අදහස ඉදිරිපත් කිරීමේ නිදහස තියෙනවනේ. එනම් 21600න් අද දවසේ මේ පැය 24 කීයක් මම 100න් ස්පර්ශ කරනවද මට ඉපදෙන්න අද දවසේ 21600 වතාවක් භව නිර්මාණය වෙනවා. භව කීයක් අද බලකනවද මම ඔන්න අභියෝගයක් දුන්නා ටාස්ක් එකක් දුන්නා ටාකට් එකක් දුන්නා භික්ෂුන් වහන්සේලාට හැම උස්ම රැල්ලක්ම චේතනා භික්කවේ කම්මං වදාමි හැම චේතනාවකටම ඉපදීමක් හදන්න පුළුවන් නේ හැම උස්ම රැල්ලක්ම සිතුවිල්ලක් නම් හැම සිතුවිල්ලක්ම උස්ම රැල්ලක් නම් එහෙනම් ඉපදීමේ වාර ගන්න දවසකට 21600ක් මට තියෙනවා අද මම කීයක් වළක්වනවද 4000ක් වළක්වමු අද. 10000ක් වළක්වමු. ස්වාමිනේ 21600ම 100ෙන් දැක්කා. අද දවසේ නැවත ඉපදෙන අවස්ථාවක් නැහැ. 1 දවසෙත් නැහැ. අනිද්දාත් නැහැ. ඒ කියන්නේ තැම්පතුව අවදි වෙන්න විදියකුත් නැල්ලු. එළියේ තියෙන තැම්පත වලට ක්‍රියාත්මක වෙන්නත් බැරිලු. පිරිනිවන් පානවා. ආනාපාන සතියේ පළවෙනි එකේ ඉඳලා 16 වෙනකන් එකින් එකට ගවේෂණය කරලා බලන්න අන්තිමට තියෙන පිරිනිවන් පාන එකක් තමයි. ඇයි ඒ? කර්ම හැදෙන්නේ නැහැ. ඒ සත්‍යයේ කර්ම ක්‍රියාත්මක වෙන්නේත් නැහැ. ඇයි ඒ? පුද්ගල සත්ත්ව ස්වභාවය නැහැනේ. කාට පරිසම් දෙන්නද? කුමක් කරා ක්‍රියාත්මක වෙන්නද? සත්ත්ව ස්වභාවය නැහැ. සම්මා සතියට භවය නතර කරන්න පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගය ඒකායන මග්ගෝ කිව්වේ නිකන් නෙමෙයි. ඒකේ තරම් උත්තරීතරයි.
අපි ඒක බොළඳ විදියට දැක්කා. සරල විදියට දැක්කා. අව탁සේරු කළා. ඒ වටිනාකම අවම කළා. අපේ දුර්වලකම. හැම සිතුවිල්ලක්ම 100ෙන් දකිනකොට ඒකේ ශක්ති ස්වභාවය නැති වෙලා වේගය අඩු වෙලා වේග ස්වභාවය නැති වෙලා ස්කන්ධ ස්වභාවයටපත් වෙනවා. ඒ කියන්නේ 100ෙන් හිටියොත් කර්ම හැදෙන්නේ නැහැ. ෆිසික්ස් වලින් 100ෙන් හිටියොත් කර්ම හැදෙන්නේ නැහැ. ආනාපාන සතිය විශ්ව දොරටුවයි කියලා කිව්වේ ඒකට. මේ විශ්වයේ දොර අරින්න පුළුවන්. විශ්වයේ දොර වහන්නත් පුළුවන්. මේ මොහොතේ ඉඳලා මේ තේරගතාවත් අපේ ආනාපාන සති සූත්‍රය පාසුවෙන් අවබෝධ කරගන්න බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරපු ආනාපාන සති සූත්‍රය මනාකොට අවබෝධ කිරීමේ පාසුව පිණිස තේරගතාවක් විදිහට තමන්ගේ භික්ෂු ජීවිතයට එකතු කරගන්න මේ අවබෝධය කරන කොටගෙන ආනාපාන සති සූත්‍රයේ පියවර 16 පියවරට වඩන්න පියවරෙන් පියවරට වඩන්න පියවරෙන් පියවරට අවබෝධ කරන්න තේරුම් ගන්න සියලු සංස්කාර ධර්මයන් නිරෝධයට පත් කරලා සසරෙන් නිදහස් වෙන්න සියලු දෙනාටම තෙරුවන් සරණයි.